අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්න යන්නේ database management system subject එකට අදාළව හදන question set වල question set 50. ඉතින් අපි බලමු මේ 50 වෙනි question set එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන්නේ අර කලින් තිබ්බ scenario එකමයි. ඉතින් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ after installing the operating system on the computer, the software was reinstalled. All previous data needed to be restored in the database. To do this, use the previously created MySQL DB backup file, create the required restore query. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී මේ MySQL DB කියන එක අපි backup කරගත්තා. ඉතින් දැන් අපිට මෙතනදී කියනවා දැන් මේ backup කරගත් restore කරන්න කියලා. ඉතින් දැන් අපි මේකට query එකක් ලියාගමු. ඉතින් මෙතනදිත් අපිට command prompt එක තමයි use කරන්න වෙන්නේ. ඉතින් මුලින්ම අපි Hedi එකට ගිහින් බලමු. අපේ database file එක අපි හදාගත්ත database එක තියනවාද කියලා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති අපේ MySQL DB කියලා database එක තියෙනවා. හැබැයි මේ database එකේ මුකුත් tables නැහැ. ඉතින් දැන් අපි අර කලින් backup කරගත්ත අර ඒ ටික මෙන්න මේ database එකට restore කරගමු. මෙතනදී command prompt එකම open කරගන්නවා. ඒ වගේම මුලින්ම අපි MySQL එක තියෙන path එක දෙන්න ඕනේ. path එක හොයාගමු මුලින්ම. ඊට පස්සේ අපිට දෙන්න තියෙන්නේ අපි කලින් කරා MySQL dump use කරලා දැන් අපි මෙතනදී MySQL කියන එක use කරන්නේ මොකද අපිට මේක restore කරගන්න ඕනේ වෙන හින්දා. password එක ඊට පස්සේ හදාගත්ත database එක මෙතනදී දාන්නේ මේ ලකුණ මොකද අපිට restore කරගන්න ඕනේ වෙන හින්දා. කලින් දැම්මේ මේ backup ලකුණ දැන් දාන්නේ restore ලකුණ. ඒ වගේම path එක දෙනවා අපි අපිට ඕන මේ path එක අපි restore කරගත්ත එකේ path එක අපි backup කරගත්ත එකේ path එක මේ විදිහට path එක දෙනවා. දැන් අපි මේක ආයි enter කරගමු. මෙතන password එක අහනවා. ඉතින් මේ විදිහට මම password එකක් දුන්නා. දැන් අපි ගිහින් බලමු අපේ database එකේ අර backup කරලා තිබ්බ ටික restore වුණාද කියලා. refresh කරගමු. දැන් ඔයාලට පේනවා ඇති කලින් අපේ tables මුකුත් තිබ්බේ නැහැ. දැන් මේ විදිහට tables හැදිලා තියෙනවා. data ටිකත් එක්ක tables මේ විදිහට තියෙනවා. ඉතින් මේ විදිහට අපේ 50 වෙනි question set එක අවසන් වෙනවා.